මේක ගොඩ දාන්න පුළුවන්. මොකද උඹලා ජීවිතේ පුතේ මොන විදිහට ජීවත් වුණත් හරි, උඹලගේ දෙමව්පියෝ උඹලව අතාරින්නේ නෑ. ඒක උඹලා දන්නවා. හරි, උඹලා ජීවිතේ දිනුවත් ජීවිතේ පැරදුණත් හරි, උඹලගේ අම්මා තාත්තලා පුතේ කවදාවත් උඹලගේ ජීවිතේ අතාරින්නේ නෑ. උඹලව එයාලට බරක් නෙමෙයි. හරි, පොඩි කාලේ උඹලව අත් දෙකට අරගෙන හුරතල් කර කර හරි, කරේ තියාගෙන පෙරහැරවල් පෙන්න පෙන්න ගිහිල්ලා එහෙම කරපු දෙමව්පියන්ට පුතේ උඹලා ඒ ඉස්සරහට අනාගතයේ හොඳ විදියට ගත කරත් නරක විදියට ගත කරත් උඹලා එයාලගේ දරුවෝ. හරි, ඒ නිසා උඹලව ලොකු නෑ ඒගොල්ලන්ට. ඉතින් හැබැයි පුතේ උඹලට යුතුකමක් වගකීමක් තියෙනවා ඒ මිනිස්සුන්ගේ හරි ඉතිරි කාලේ පුතේ දුක් විඳවන්නේ නැතුව හරි, ඒ මිනිස්සුන්ට ජීවිතයේ සතුට, ඒ සැප හරි, ඒ දේවල් ඒ මිනිස්සුන්ට නොලැබිච්ච දේවල්, බොල වෙනුවෙන් කැප කරපු දේවල් ඒ මිනිස්සුන්ට දෙන්න බොලට උවමනාවක්, උනන්දුවක්, කැක්කුමක් පුතේ ඇඟ ඇතුලෙන් එන්න ඕනි. හරි, ඒ මොරාල් එක එන්න ඕනි. බොලට වැඩ කරන්න පුළුවන් හොඳම මොරාල් එක එන්නේ බං මේ කාලේ. හරි, ඇයි ඉතින් ඒක වෙන වෙන දේවල් වලට පුතේ නාස්ති වෙන්න ඉඩ ඇරලා හරි නිකරුණේ නාස්ති වෙන්නේ? එහෙම වෙන්න එපා. හරි, ගොඩාක් ආදරෙන් උඹලට කියන්නේ.